Health for Little Ones සෞඛ්‍ය අධ්‍යාපන වැඩසටහන් මාලාවේ තවත් අංකයක සමාරම්භය. දරුවන්ට වගේම දරුවන් රකින බලන දෙමව්පියන්ට දරුවන්ට මඟ පෙන්වන ගුරු දෙගුරුන්ට වෛද්‍ය විද්‍යාත්මක දැනුම්මත් කරණයයි අපේ ආරම්භය. අදත් අපේ සුපුරුදු සම්පත්දායකයා පැමිණ සිටිනවා වැදගත් තේමාවක් ගැන සාකච්ඡා කරන්නට. පළමුව සම්පත්දායකයාව හඳුනා ගනිමු. එතුමා දැනට ශ්‍රී ලංකාවේ සිටින ජ්‍යෙෂ්ඨ අධ්‍යක්ීම් බහුල ළමා රෝග විශේෂඥ වෛද්‍යවරයෙක්. ජයජීව සුකතපාල මැතිතුමා. දැනට ඇඹිලිපිටිය රෝහලේ ළමා රෝග විශේෂඥ වෛද්‍යවරයා වශයෙන් වැඩ කරනවා. මේට පෙර රිජේ ආර්යා ළමා රෝහල, පෙරදෙනිය සහ නුවර රෝහල්, කරාපිටිය ජාතික රෝහල ඇතුළු දිවයිනේ රෝහල් රාශියක එතුමා සේවය කොට තිබෙනවා. ඔහු පේරාදෙනිය සරසවියෙන් වෛද්‍ය වේදය සහ ශල්‍ය වේදය පිළිබඳ මූලික උපාධිය දිනා ගන්නවා. ඉන් අනතුරුව කොළඹ විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨයේ පශ්චාත් වෛද්‍ය උපාධි අධ්‍යයන ආයතනයෙන් වෛද්‍ය විශාරද MD සහ DCH ළමා රෝග පිළිබඳ ඩිප්ලෝමාව දිනා ගන්නවා. අනතුරුව සායනික පුහුණුව සඳහා එතුමා විදේශගත වෙනවා. ඕස්ට්‍රේලියාවෙන් IPPN, එවැගේම ඇමරිකාවේ බොස්ටන් විශ්වවිද්‍යාලයෙන් PGPN ඒ අධි පුහුණු ලබා ගන්නවා. ඒට අමතරව ජර්මනියේ ENS පුහුණුව වැනි වෙනත් ළමා රෝග විශේෂඥතාවට අදාළ පුහුණු වීම් රාශියක් එතුමා සිදු කොට තිබෙනවා. අපේ වෛද්‍යතුමාව ආයිබෝන් කියා මම පිළිගන්නවා. ආයිබෝන්. ආයිබෝන්. විශේෂඥ වෛද්‍යතුමනි, අපි පාසලකට යන්නේ හරිම සුන්දර හැඟීමක් හිතේ දරාගෙන. පාසලකට ගියාමත් විශේෂයෙන්ම මේ ප්‍රාථමික පන්තිවල දරුවෝ දිහා බලන්නේ බොහොම ආදරයෙන්, කරුණාවෙන්. මේ පාසලක පන්ති කාමරයක ඉන්නවා විවිධ ආකාරයේ දරුවෝ. ඇතැම් දරුවෝ දඟයි. තවත් දරුවෝ බොහොම නිහඬයි, නිශ්ශබ්දයි. ඒ වගේම තමයි ටිකක් මහත දරුවෝ ඉන්නවා. ටිකක් කෙට්ටු දරුවෝ ඉන්නවා. මේ වගේ සාමාන්‍යයෙන් මනුස්ස ලෝකයේ විවිධයිනේ. බුදුහාමුදුරුවෝ දේශනා කරේ නානත්ත කායා නානත්ත සංඥා යනුවෙන්. හැබැයි මේ දරුවෝ ගත්තයින් පස්සේ අපේ අම්මලා තාත්තලට යම්කිසි හැඟීමක් තියෙනවා. අපේ පුතා මෙන්න මෙහෙම වෙන්න ඕන. අපේ දුව මෙන්න මෙහෙම වෙන්න ඕන කියන අදහස. අද මම කතා කරන්නේ මේ දරුවෝ අතර සිටින විශේෂ දරුවන් කොටසක් වන ඌන වර්ධිත දරුවන් ගැන. කවුද ඇත්තටම මේ ඌන වර්ධිත දරුවන් කියන්නේ වෛද්‍යතුමනි? ඌන වර්ධිත දරුවෝ කොට්ටාශ කිහිපයකට අපිට වර්ග කරන්න පුළුවන්. එක කොට්ටාශයක් තමයි දරුවාගේ උපත් බර අඩු දරුවෝ. ඒ හින්දා දරුවාගේ බර අඩු වෙන්න පුළුවන්. අනිත් කොට්ටාශය තමයි දරුවාගේ වයසට ගැලපෙන්න දරුවා වර්ධනය අඩු දරුවෝ. එතකොට මේකෙන් අපි වඩාත්ම අද අවධානය යොමු කරන්න බලාපොරොත්තු වෙන්නේ තමයි දරුවාගේ වයසට ගැලපෙන්න දරුවා වර්ධනය වෙලා නැහැ කියන කොට්ටාශය. ඉතින් මේ සම්බන්ධව අපි ගණනය කිරීම සිදු කරනු ලබන්නේ දරුවාගේ වයස සහ දරුවාගේ උස කියන සාධක දෙකම අරගෙන ඒ උසට ගැලපෙන උසට සහ වයසට ගැලපෙන බර දරුවාට තියනවාද කියන සාධකය අනුව තමයි දරුවාගේ වර්ධනය කොයිතරම් දුරට තියනවාද කියලා අපි ගණනය කිරීම සිදු කරන්න ලබන්නේ. මේකට අපි තවත් දත්තයක් එකතු කරනවා දරුවා ගැහැණු දරුවෙක්ද පිරිමි දරුවෙක්ද කියන කාරණය. එතකොට ගැහැණු සහ පිරිමි දරුවන් සඳහා දරුවාගේ වයසත් සමග වර්ධන සටහන් තියෙනවා. ඒ වර්ධන සටහන් විවිධ විද්‍යායතන විසින් සාදා ප්‍රකාශයටපත් කර ඇති වර්ධන සටහන්. එතකොට එක වර්ධන සටහනක් තමයි ලෝක සෞඛ්‍ය සංවිධානය විසින් ලබාගෙන තියෙන වර්ධන සටහන්. ඊට අමතරව එංගලන්තයේ වගේ රටවල් වල ලබාගත් වර්ධන සටහන් තියෙනවා.
ඒ වගේම තව විවිධ විද්‍යාඥයන් ලබාගත් වර්ධන සටහන් පාවිච්චි කරනවා. අපි ලංකාවේ පාවිච්චි කරන්නේ WHO ලෝක සෞඛ්‍ය සංවිධානය විසින් නිර්දේශ කරන ලද වර්ධන සටහන්. ඒතර මේ වර්ධන සටහන් වලට අනුව දරුවාගේ ඇන්ත්‍රොපොමෙට්‍රික් මෙෂර්මන්ට්ස් කීපයක් අපි ගන්නවා. ඒ කියන්නේ දරුවාගේ බර, උස, වයස, ගෑනුද පිරිමිද කියන සාධකය සලකා බලලා ඒවට ගැළපෙන්න දරුවාගේ වර්ධනය තියනවද කියලා බලමයි අපි මේ සලකා බලන්නේ. ඒතර මෙතෙන්දී අපි ඌන වර්ධිත දරුවෙක් විදිහට සලකා බලන්නේ දරුවාගේ වයසට ගැළපෙන, උසට ගැළපෙන බර අපේ ගෝස් වර්ධන සටහනේ කොතනද තියෙන කියන සාධකය මත. අපි ඒ අනුව තමයි තීරණය කරන්නේ දරුවා ඌන වර්ධිතයි. ඒතර වර්ධන සටහනේ ස්ටෑන්ඩඩ් ඩීවියේෂන් දෙකකට වඩා අඩුවෙන් පවතිනවා. ඒ කියන්නේ අපි කියනවා වර්ධන සටහනේ අපි දැන් පාට වලින් ලකුණු කරලා තිනවා. අපි දෙමාපියන්ට සරල විදිහට ලකුණු කරොත් වර්ධන සටහනේ රතු පාටට වඩා අඩුවෙන් දරුවාගේ වයසට ගැළපෙන, වයසට සහ උසට ගැළපෙන බර රතු පාටට වඩා අඩුවෙන් නම් තියෙන්නේ. අපි කියනවා මේ දරුවා පැහැදිලි වශයෙන්ම ඌන වර්ධිත දරුවෙක් කියලා. ඔව් වෛද්‍යතුමනි, ඔබතුමා කදිමට පැහැදිලි කළා ඒ ජාත්‍යන්තර වශයෙන් තිබෙන සෞඛ්‍ය විද්‍යාත්මක සංඛ්‍යාත්මක නිර්වචන සමග කුමක්ද මේ ඌන වර්ධිත, එහෙම නැත්නම් සරල භාෂාවෙන් කිව්වොත් මේ අඩු බර සහිත දරුවන් කියන කාරණාව. අපේ පෙරදිග දැනුම අනුව අපේ ජීවිතය දශකවලට බෙදෙනවා. එහි වැදගත්ම දශකයක් තමයි මේ කුමාර දශකය. කුමාර දශකය යනුවෙන් හඳුන්වන්නේ විශේෂයෙන්ම මේ ළමයින්ගේ සංවර්ධනයට අදාළ ඒ දශකය. මම දැනගන්න කැමති ඔබතුමාගෙන් මේ දරුවන් අතර මේ ඔබතුමා කියපු ඒ තත්වයට වැඩි අවදානමක් සහිත දරුවෝ කවුද? එහෙම නැත්නම් එවැනි දරුවෙක් දෙමව්පියන් විසින් හරි එහෙම නැත්නම් පාසලේදී ගුරුවරුන් විසින් හරි හඳුනාගන්නේ කොහොමද? මේකට තිබෙන වෛද්‍ය විද්‍යාත්මක ක්‍රමවේදය කුමක්ද මේ හඳුනා ගැනීමේ ක්‍රියාවලියට? දරුවාගේ වර්ධනය අඩුවීම සඳහා දරුවා වැඩිපුර අවධානමට ලක් වෙන්නේ කුමන දරුවෙක්ද කියන එක තමයි ඔබතුමාගේ ගැටලුව. එතකොට දැන් දරුවෝ අපි වර්ධනය අඩු වෙන්න දරුවෝ උපත් බරම අඩු දරුවෙක් නම්, ඒ කියන්නේ අඩු බර සහිතව උපත ලැබූ දරුවෙක් නම් දරුවාගේ ඉදිරියටත් වර්ධනය අඩුවීම සඳහා ඒ තත්ත්වය බලපාන්න පුළුවන්. ඊට අමතරව දරුවා යම්කිසි රෝග තත්ත්ව වලින් පෙළෙන දරුවෙක් නම්, උදාහරණ විදිහට හෘද රෝග තත්ත්වයක් සහිතව ඉපදිච්ච දරුවෙක් නම් අපි කියනවා congenital heart disease කියන දරුවෙක්. ඒ වගේම ස්නායු රෝග සහිතව උපත ලැබූ දරුවෙක් හෝ එහෙම නැත්නම් උපතේදී ඇතිවෙච්ච සංකූලතාවයක් නිසා ස්නායු රෝගයකට ලක් වෙච්ච දරුවෙක්. එහෙමත් නැත්නම් දරුවා වක්ගඩු රෝගයක් වැනි රෝගී තත්ත්වයක් උපතදීම හෝ එහෙම නැත්නම් ඊට පසුව එවැනි රෝගවලට ලක් වූ දරුවා. ඊට පස්සේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය නිසියාකාරව ක්‍රියාකාරී නොවන අපි කියනවා ඉමුන් ඩෙෆිෂියන්සි, ඒ කියන්නේ ඌන ප්‍රතිශක්තිමය තත්ත්වයක් සහිත දරුවෝ. එහෙම නැත්නම් ආහාර මාර්ගයේ කිසියම් සංකූලතාවයක් තියෙන දරුවෝ. දැන් අපි දන්නවා ආහාර මාර්ගයෙන් තමයි අපගේ පෝෂණය පවත්වා ගැනීම සඳහා ප්‍රධානම ඉන්ද්‍රිය පද්ධතිය. ඉතින් ආහාර මාර්ගයේ කිසියම් දුර්වලතාවයක් තියෙන දරුවෙක්. ඒක සංජානනීය තත්ත්වයක් යටතේ උපතින්ම ලැබුණු දුර්වලතාවයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් දෙවනුව ශල්‍ය කර්මයක් නිසා ආහාර මාර්ගයේ කොටසක් ඉවත් කරපු ලද දරුවෙක්. ඒ කියන්නේ අපි කියනවා ෂෝට් බවල් සින්ඩ්‍රෝම් තියෙන දරුවෙක් වෙන්න පුළුවන්. එවැනි තත්ත්වයක් තියෙන දරුවෙකුත් මේ වගේ වර්ධනය අඩුවීම සඳහා බලපානවා. මේ වගේ දරුවෝ වෛද්‍යමය තත්ත්වයන් යටතේ පවතින තත්ත්වයන් හින්දා මම කලින් කිව්වා වගේ සහ තව තත්ත්ව ගොඩක් තියෙනවා. ඒ වගේ තත්ත්වයන් යටතේ තියෙන දරුවෝ ඇත්තටම අවධානමකට ලක් වෙනවා ඌන වර්ධනය සඳහා. මීට අමතරව දරුවාගේ පෝෂණය පවත්වාගෙන යන ආකාරය දරුවාගේ වර්ධනය අඩුවීම සඳහා බලපානවා. වෛද්‍යතුමනි, ඔබතුමාගේ පැහැදිලි කරපු කාරණාත් එක්ක මට මෙන්න මේ වගේ කාරණාවක් විමසන්න හිතුණා තවදුරටත් ඉදිරියට මේ සාකච්ඡාව කරගෙන යාමේදී. ඔබතුමා සඳහන් කරපු මේ වගේ දරුවෙක් දිහිවන්න බලපාන හේතු මොනවද? දැන් අපි ගත්තොත් හේතු වශයෙන් ගත්තයින් පස්සේ අර ඔබතුමා සඳහන් කරපු ඇතැම් මේවා මේ congenital, ඒ කියන්නේ උපතින්ම ලැබෙන දේවල් තියෙනවා. ඒ වගේම ඇතැම් දේවල් ඔය මේ පරම්පරාවෙන් ලැබෙන
දේවලුත් තිබෙන අවස්ථා තියෙනවා. ඒ වගේම මේ අපි කතා කරනවා විශේෂයෙන්ම මේ පාරිසරික සාධක. දැන් ඔබතුමා විශේෂයෙන්ම මේ ළමා රෝග ප්‍රතිශක්තිකරණය child immunology කියන ඒ ශාස්ත්‍රය පිළිබඳවත් හදාරපු කෙනෙක්. මේ පිළිබඳව ඔබතුමාගේ අදහස් කවරේද? ඔව් ඇත්තටම ඔය කියන සාධක වලින් දරුවෙකුගේ වර්ධනය බලපාන්න කොමන්ම ඒ කියන්නේ වැඩියෙන්ම අපි හමු වෙන සාධකය තමයි දරුවාගේ පෝෂණය කියන தත්ත්වය. එතකොට බොහොම සරලව ගත්තොත් එහෙම දරුවා වර්ධනය අඩු වෙන්න හේතුව දරුවාගේ පෝෂණය අඩුකමක් නිසා. එතකොට අපි කලින් කතා කරපු සාධක ඒ කියන්නේ දරුවා උපතින්ම රෝගයකට ලක් වෙච්ච දරුවෙක් එහෙම නැත්නම් දරුවා ඊට පස්සේ ලබාගත් ඇතිවෙච්ච තත්ත්වයක් හින්දා රෝගී තත්ත්වයකට ලක් වෙච්ච දරුවෙක් එහෙම නැත්නම් දරුවාගේ ප්‍රතිශක්තිකරණ පද්ධතියේ ගැටලුවක් නිසා ප්‍රශ්න ඇති වෙච්ච දරුවෙක් ඒකේ ප්‍රතිඵලයක් විදිහට නිතර රෝගාබාධ වලට ඉන්ෆෙක්ෂන්ස් වලට බාහිරින් පැමිණෙන රෝග වලට ලක් වෙන දරුවෙක් මේ කියන දරුවන්ගෙත් වර්ධනය අඩු වෙන්න පුළුවන්. නමුත් මම අර කලින් කතා කරපු සාධකය ඒ කියන්නේ දරුවාගේ පෝෂණය නිසා වර්ධනය අඩු වෙනවා කියන සාධකය වඩාත්ම විස්තරාත්මකව කතා කරොත් හොඳයි කියලා මම හිතනවා. මොකද අපිට ඒක තමයි අපිට සුලභවම දකින්න ලැබෙන කාරණය ක්ලිනිකල් ප්‍රැක්ටිස් එකේ. කියන්නේ එදිනෙදා දරුවෝ ප්‍රතිකාර කරන වෛද්‍යවරයෙක් වශයෙන් මට නිතරම දකින්න ලැබෙන සාධකය තමයි මේ පෝෂණයේ අඩුකම නිසා දරුවාගේ වර්ධනය අඩුකම. අනිත් එක මේක කතා කරන එක වැදගත් වැඩිපුර මොකද දරුවාගේ පෝෂණය නිසා දරුවෙක්ගේ වර්ධනය අඩු වෙනවා නම් ඒක ඇත්තටම ලොකු අපරාධයක්. මොකද අපිට ඒක නිවැරදි කරන්න පුළුවන් දෙයක් බොහොම සරල ක්‍රමවේද අනුගමනය කරලා. සහ මේ පෝෂණය සම්බන්ධ නිසා ලැබෙන අඩු වර්ධනය කියන தত্ত্বය මගහරවා ගැනීම කර නොකළොත් එහෙම දෙවනුව දරුවා වෙන ප්‍රශ්න වලට ඇතිවීමේ හැකියාව වැඩි නිසා. වෛද්‍යතුමනි ඔබතුමා සඳහන් කරපු මේ දරුවාගේ වර්ධනයට අදාළ තත්ත්ව ආශ්‍රිතව මට මෙන්න මේ වගේ ප්‍රශ්නයක් මගේ හිතට ආවා. ඒ තමයි මේ කියන තත්ත්වයේ එහෙම නැත්නම් මේ කියන ස්වરૂපයට ස්වභාවයට මුහුණ දීපු දරුවෙකු තුල ඇතිවිය හැකි සංකූලතා මොනවද? මේක විශේෂයෙන්ම වැදගත් අපේ දෙමව්පියන්ට. මොකද දෙමව්පියන් නැත්ත වශයෙන්ම අපි මේ කොච්චර කතා කරත් දෙමව්පියෝ බලන්නේ අර රෝගී තත්ත්වයන් පිළිබඳව. උන්ට ඇත්තටම මේ සංඛ්‍යාන විද්‍යාත්මක දත්ත වෙන්න පුළුවන්, නිර්වචන වෙන්න පුළුවන්. ඒවටත් වඩා වැදගත් වෙන්නේ මේ සංකූලතා එහෙම නැත්නම් මේ රෝගාබාධ තත්ත්වයන්. මෙන්න මේ ගැනත් මම දැනගන්න කැමතියි. ඔව්. දරුවෙක්ගේ වර්ධනය අඩු වුණොත් එහෙම ඒ දරුවාගේ වර්ධනය අඩුවීමේ ප්‍රතිඵලයක් විදිහට දරුවාගේ දැන් බර අඩුවීම තමයි අපි මූලිකව දකින தত্ত্বය. ඒ බර අඩුවීමේ ප්‍රතිඵලයක් විදිහට මේක දිගින් දිගටම පැවතුනොත් එහෙම දරුවා මන්ද පෝෂණ තත්ත්වයකට ලක් වෙන්න පුළුවන්. එතකොට මේ තත්ත්වයක් යටතේ ළමයාගේ දීර්ඝකාලීන ප්‍රශ්න වලට යොමු වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට දරුවාගේ බරට අමතරව ඊට පස්සේ දරුවාගේ උසත් අඩු වෙන්න පුළුවන්. එතකොට අපි කියනවා ස්ටන්ටිං කියන තත්ත්වයක්. දරුවා කොටවීමක් ඇති වෙන්න පුළුවන්. මේ තත්ත්වය අපිට පසු කාලෙට නිවැරදි කරගන්න බැරි වීමේ අවදානමක් තියෙනවා. මේක දිගින් දිගටම පැවතුනොත් එහෙම. එතකොට ඒ කියන්නේ දරුවා අවශ්‍ය growth potential එකට. ඒ කියන්නේ දරුවා ඥානමය වශයෙන් දරුවාට ලැබෙන්න තිබුණු උස, ලැබෙන්න තිබුණු ශරීර ස්වરૂපය දරුවාට අවසාන වශයෙන් නොලැබී යන්න මේක බලපාන්න පුළුවන්. මේක තමයි common complication එකක් මේ failure drive වල. ඊට අමතරව දරුවා මේ කුඩා කාලයේදී මේ වර්ධනය අඩුවීම නිසාම දරුවා විවිධ රෝගාබාධ වලට ලක්වීමේ හැකියාව වැඩි වෙන්න පුළුවන්. ඒ කියන්නේ දරුවාට පෝෂක පදාර්ථ වශයෙන් ලැබුණ නැති නිසා දරුවා ප්‍රධාන වශයෙන් දරුවාට ප්‍රෝටීනමය ආහාර අඩුවෙන් ලැබුණාම දරුවාට විටමින්ස් වර්ග අඩුවෙන් ලැබුණාම එතකොට දරුවාගේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය නිසියාකාරව පවත්වා ගන්න බැරි තත්ත්වයක් ඇති වෙනවා. ඒ නිසා දරුවා විවිධ බෝ වෙන රෝග වලට ලක්වීමේ හැකියාව වැඩි වෙනවා. ඒතකොට බෝ වෙන රෝග හින්දා දරුවාට ඊටාම භයානක තත්ත්වයක් නැති වෙන්න පුළුවන්. ජීවිතේ නැති වෙන තත්ත්වයක් මත ඇති වෙන්න පුළුවන්. ඊට අමතරව දරුවාගේ මොටැලිටි ගැන මම කතා කරේ. ඊට අමතරව මොබිඩිටි. ඒ කියන්නේ දරුවා රෝග වලට නිතරම ලක්වීම නිසා දරුවා නිතරම රෝහල් වලට ගෙන යන්න සිද්ධ වෙන්න පුළුවන්. ඊට පස්සේ දරුවා නිතරම දරුවාගේ අධ්‍යාපන කටයුතු බාධා වෙන්න පුළුවන්. ඒ වගේ කටයුතු බාධා සඳහා මේක බලපාන්න පුළුවන්. ඊට අමතරව මේ වර්ධනයේ අඩුකම නිසා දරුවාගේ බෝ නොවන රෝග වලටත් ළමයා ලක් වෙන්න පුළුවන්.
උදාහරණයක් විදිහට අපි එක එක පෝෂණ පදාර්ථවල අඩුකම් නිසා උදාහරණයක් විටමින් D කියන පෝෂණ පදාර්ථය අපිට අඩුවෙන් ලැබුණොත් එහෙම ඒකේ ප්‍රතිඵලයක් විදිහට දරුවාගේ සම්පූර්ණ ක්‍රියාකාරීත්වයම අඩු වෙන්න පුළුවන්. ඊට අමතරව දරුවාගේ අස්ථි වර්ධනය දුර්වල වෙන්න ඒක බලපාන්න පුළුවන්. ඊට අමතරව තවත් බෝනමන රෝග සඳහා ඒක මූලික අඩිතාලමක් විදිහට බලපාන්න පුළුවන්. ඊට අමතරව අපි ගත්තොත් එහෙම යකඩ වැනි පෝෂණ පදාර්ථයක් දරුවට අඩුවෙන් ලැබුණොත් එහෙම ඒක දරුවාගේ බුද්ධි වර්ධනයට අහිතකර විදිහට බලපාලා ඒක ආයෙ නිවැරදි කර නොහැකි තත්ත්වයේ බුද්ධි වර්ධනයේ අඩුවීමක් වෙන්න පුළුවන්. ඊට අමතරව දරුවාගේ වර්ධනය අඩුවීමට බලපාන්න පුළුවන්. ඊට අමතරව දරුවාගේ ප්‍රතිශක්තිකරණය අඩුවීමට ඒක බලපාන්න පුළුවන්. එතකොට ඒ වගේ නියුට්‍රිෂනල් ඒ කියන්නේ පෝෂණ පදාර්ථ වල අඩුවීම හින්දා ලැබෙන ප්‍රතිඵල අපිට මුලදී රිවර්සිබල් ඒ කියන්නේ මුලදී නිවැරදි කරන්න පුළුවන්. නමුත් පසු කාලීනව ඒවා ඉරිවර්සිබල් තත්ත්වයන් දක්වා යන්න පුළුවන්. ඒක ළමයාගේ වර්ධනයට ඒ කියන්නේ growth එකට ළමයාගේ development එකට ඒ කියන්නේ ළමයාගේ පසු කළ යුතු වර්ධන අවදි අඩු වෙන්න බලපාන්න පුළුවන්. ඊට අමතරව ළමයාගේ intellectual capacity එකට ඒ ළමයාගේ බුද්ධි වර්ධනයට අහිතකර විදිහට බලපාන්න පුළුවන්. ඉතින් ඔය කියන සියලුම සාධක වලට මේ ඌන වර්ධනය කියන එක බලපාන්න පුළුවන්. ඔබතුමා මේ ජනගත කරන්නේ වෛද්‍ය විද්‍යාව දන්න අයට නම් මේවා අලුත් කරුණු නෙවෙයි. නමුත් අපේ සමාජයේ බොහොම අඩුවෙන් කතා කරපු කාරණා. බොහෝ දුරට මා හිතන්නේ ප්‍රධාන ජනමාධ්‍ය අවකාශයේත් මේ කරුණු සාකච්ඡා වෙන්නේ ඊටාම අඩුවෙන්. දැන් ඔබතුමා මේ විශේෂයෙන්ම මේ පෝෂණය සහ ප්‍රතිශක්තිකරණය පිළිබඳව අධ්‍යයනය කරපු සායනික පුහුණුවක් ලැබපු කෙනෙක් විදිහට මම දැනගන්න කැමතියි මේ පෝෂණය කියන කාරණාව සහ මේ ප්‍රතිශක්තිය කියන කාරණාව කොහොමද ඔබතුමා ඔය සඳහන් කරපු ඒ රෝග තත්වයන්ට සංකෘත තත්වයන්ට හේතුපාදක වෙන්නේ කියන කාරණාව. ඇත්තටම මේ ඔබතුමා දැන් අහපු මේ ගැටලුව තමයි ඇත්තටම මේ සාකච්ඡාවේ මම හිතන්නේ වැදගත්ම කාරණය දෙමව්පියෝ විසින් ඔබ දැනගත යුතු කාරණය. එතකොට දරුවෙක් වර්ධනය වෙන්න අඩු වෙන්න බලපාන ප්‍රධානම සාධකයක් තමයි දරුවාට නිසි පෝෂණය ලැබුණ නැත්නම්. එතකොට නිසි පෝෂණය දරුවාට ලැබුණ නැත්නම් දරුවාගේ වර්ධනය අඩු වෙනවා කියන කාරණය ඕන කෙනෙකුට තේරුම් ගන්න පුළුවන්. නමුත් මේ පෝෂණය ලබා දීමේදී අපිට ඇතිවන ගැටලු නිසා තමයි දරුවා මේ වර්ධනය අඩු වෙන්නේ. දැන් මම ළමා රෝග විශේෂඥ වෛද්‍යවරයෙක් විදිහට වසර 15ක් වෙනි කාලයක කරන සේවය ඇතුළත මම ගාවට එන දරුවෝ හැම ගොඩක් අය කියනවා ડોක්ටර් මේ ළමයා කන්නේ නැහැ කියලා. ඊට පස්සේ අපි දැන් එහෙම නැත්නම් මිඩ්වයිෆ් මිස් කිව්වා මේ ළමයාගේ වර්ධනය අඩුයි විශේෂඥ වෛද්‍යවරයෙක් ගාවට පෙන්න ගන්න කියලා. එතකොට දැන් අපි ඊට පස්සේ දරුවාට නිර්දේශ කළාට පස්සේ මෙන්න මේ කෑම වලින් දරුවාගේ වර්ධනය වැඩි කරගන්න කියලා. එතකොට අම්මලා කියන උත්තරේ තමයි මම ඔය හැම දෙයක්ම අත්හදා බැලුවා. හැබැයි මේ ළමයා මොන විදිහෙන්වත් මේවා කන්නේ නැහැ කියලා. එතකොට මම හිතන්නේ ඕක තමයි අපිට ලැබෙන ලොකුම අභියෝගය. එතකොට දරුවෙකුගේ පෝෂණය ලබා ගැනීම සඳහා අපි හිතන තරම් මේක සරල කාරණයක් නෙමෙයි. මොකද දරුවෙක් දැන් ලොකු කෙනෙකුට නම් අපිට පුළුවන් මෙන්න මේ නිර්දේශයන් පාවිච්චි කරන්න. මේ නිර්දේශයන් පාවිච්චි කරාට පස්සේ ඔබගේ වර්ධනය හරියයි කියලා අපිට නිර්දේශයක් කරන්න පුළුවන්. ඒ පුද්ගලයාට අනුගමනය කරනවා. ඒක අනුගමනය කරාට පස්සේ ඒ පුද්ගලයාගේ ප්‍රශ්නේ එතන විසඳෙනවා. දැන් මෙතන අපි එහෙම දෙයක් නෙමෙයි. අපි නිර්දේශ ලබා දෙන්නේ මවට හෝ පියාට හෝ දරුවා රැක බලා ගන්න පුද්ගලයාට. නමුත් මේක ක්‍රියාත්මක කරන්න ඕන දරුවා. ඒතකොට මේක බෙහෙත් පෙත්තක් බොනවා වගේ සරල කාර්යයක් නෙමෙයි. මොකද මේක නිතරම දරුවාට කෑමෙන් පෝෂණයෙන් ලබා දෙන්න ඕන දෙයක්. එතකොට මේක පොඩ්ඩක් විස්තරාත්මකව කතා කරොත් එහෙම අපේ වර්ධනයට බලපාන ප්‍රධාන පෝෂක පදාර්ථ තුනක් අපිට ප්‍රධාන පෝෂක පදාර්ථ විදිහට වර්ග කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි කතා කරොත් එහෙම කාබෝහයිඩ්‍රේට් කියන පෝෂක පදාර්ථය, ඊට පස්සේ මේදය කියන පෝෂක පදාර්ථය, ඊට අමතරව ප්‍රෝටීන කියන පෝෂක පදාර්ථය. ඒතර මේ වර්ග තුනම අවශ්‍ය වෙනවා දරුවාගේ නිසි වර්ධනය සඳහා. ඉතින් මේ සියලුම දේවල් ලබා දෙන්න ඕනේ අපි දරුවට ආහාරයක් වශයෙන්. ඒතර දෙමව්පියෝ අපෙන් අහන ප්‍රශ්නේ තමයි විටමින් එකක් දෙන්න බැයිද මගේ දරුවාගේ බර වැඩි කරලා දෙන්න කියලා. එතකොට ඒකට සරල උත්තරය තමයි විටමින් වලින් දරුවාගේ බර වැඩි කරන්න අපිට පුළුවන් කමක් නැහැ. විටමින් කියන්නේ ශුද්ධ පෝෂක. ශුද්ධ පෝෂක වලින් දරුවාගේ තියෙන සංකෘතතාව වලින් අපිට බේර ගන්න හැකියාව තියෙනවා. නමුත් ළමයාගේ gross weight එක
growth එක ලබා ගන්න පුළුවන් අපිට අර කියපු මූලික පෝෂණ පදාර්ථ වලින්. එතකොට මූලික පෝෂණ පදාර්ථ අපි කොහොමද දරුවට ලබා දෙන්නේ කියන එක තමයි මෙතන දෙන ගැටලුව. මොකද අපේ නිර්දේශකයාට ළමයා මේක ලබා ගන්නේ නැහැ. එතකොට අපිට මේ සඳහා නියුට්‍රිෂනල් ඇඩ්වයිස් එකක් අවශ්‍යයි. ඒ කියන්නේ පෝෂණ උපදේශනයක් අවශ්‍යයි දරුවාට කොහොමද පෝෂණ ලබා දෙන්නේ කියලා. එතකොට මේකෙදි පවතින ප්‍රධාන ගැටලුව අපිට ගණනාවක් තියෙනවා. ප්‍රධානම ගැටලුවක් තමයි මේ පෝෂණ ඇඩ්වයිස් එක ලබා දෙද්දී අපි ගොඩක් අපේ දෙමව්පියෝ විශේෂයෙන්ම උගත් දෙමව්පියෝ පවා තමන්ගේ අධ්‍යාපන මට්ටම කුමක් වුණත් ගොඩක් දෙමව්පියෝ මේකට ෆලෝ කරන්න බලාපොරොත්තු වෙනවා ෆලෝ කරනවා අනුගමනය කරනවා කවුරු හෝ නිර්දේශ කරපු පෝෂණ රෙජිම් එකක්. ඒ කියන්නේ ආහාර බට්ටෝරුවක් දරුවට ලබා දීලා මේ ප්‍රශ්නේ විසඳන්න පුළුවන් කියලා. එහෙම කරන්න බෑ. මොකද හේතුව දරුවාට පෝෂණ ඇඩ්වයිස් එක ලබා දෙන්න ඕනේ ටේලර්-මේඩ් පෝෂණ ඇඩ්වයිස් එක. ඒ කියන්නේ ඔබේ දරුවාට පමණක් ගැළපෙන උපදේශනයක් තමයි අපිට ලබා දෙන්න සිද්ධ වෙන්නේ. මොකද දරුවාගේ වයස අනුව, දරුවාගේ හැසිරීම අනුව, දරුවාගේ වර්ධනය කොතනද දැන් පවතින්නේ කියන එක අනුව, සහ දරුවාගේ දැනට පවතින රෝගී තත්ත්වයන් මොනවද කියන එක අනුව, සහ දරුවා සහ ඔබ සමග පවතින සම්බන්ධතාවය කොයි වගේ එකක්ද කියන එක අනුව මේ තීරණය වෙනස් වෙනවා. මේ ලබා දෙන නිර්දේශය වෙනස් වෙනවා. මොකද දරුවෙක් කියන්නේ දැන් අපි කියන දේම ෆලෝ කරන පුද්ගලෙක් නෙමෙයි. එතකොට අපිට බොහොම ටැක්ට්ෆුලි බොහොම උපක්‍රමශීලීව දරුවාගේ පෝෂණය වැඩි කරන්න සිද්ධ වෙනවා. එතකොට මෙතෙන්දි මට ඒ හින්දා මෙවැනි සාකච්ඡාවකට පුළුවන් කමක් නැහැ. මෙන්න මේ කැම ටික දීලා දරුවාගේ බර වැඩි කරන්න පුළුවන් කියලා කොමන් ඇඩ්වයිස් එකක් දෙන්න. එහෙම දුන්නොත් ඒ ඇඩ්වයිස් එක වැරදි. මොකද ඒක ඔබේ දරුවාට ගැලපෙන්නේ නැහැ. නමුත් අපි දල වශයෙන් ගත්තොත් එහෙම දැන් මම කිව්වා වගේ ප්‍රධාන පෝෂක පදාර්ථ තුන. ඒ කියන්නේ කාබෝහයිඩ්‍රේට්, ප්‍රෝටීන් සහ මේදය කියන පෝෂක පදාර්ථ තුන දරුවාට ලැබිය යුතුමයි. ළමයාගේ වර්ධනය සඳහා. එතකොට මේ පෝෂක පදාර්ථ තුන ලබා දෙන්නේ කුමන අනුපාතවලින්ද? කුමන ආකාරයටද? කුමන සැකැස්මකින්ද කියන එක තමයි අපි දරුවාගෙන් දරුවාට කල්පනා කරන කාරණය. එතකොට මෙතන තව වැදගත් කාරණයක් තියෙනවා කතා කරන්න. අපි දැන් දරුවෙකුගේ ගත්තොත් එහෙම දරුවගේ ආමාශය කුඩයි. එතකොට මේක තමයි ලිමිටිං ෆැක්ටර් එක. අපිට තියෙන ප්‍රධානම අභියෝගයක්. එතකොට මේ කුඩා ආමාශයෙන් එක්තරා ප්‍රමාණයක් පිරුණාට පස්සේ දරුවා තවදුරටත් කන්නේ නැහැ. ඇපිටයිට් එක නැති වෙනවා. ඒ කියන්නේ ළමයාට බඩකින් නැහැ. ඊට පස්සේ ළමයා කන්නේ නැහැ. එතකොට මේ කුඩා ප්‍රමාණයක් තියෙන ආමාශයට කුඩා ප්‍රමාණයක් ආහාර දීලා අපිට අවශ්‍ය පෝෂණ ටික ලබා දෙන්න කොහොමද තියෙන තමයි මෙතන තියෙන චැලෙන්ජ් එක. අපිට තියෙන අභියෝගය. නමුත් මේ ලබා දෙන ආහාරය දරුවා කැමති එකක් වෙන්නත් ඕන. ඉතින් ඕක තමයි අපිට තියෙන ගැටලුව. ඉතින් මේකට මුහුණ දෙන්නකොට අපි විවිධ උපක්‍රම භාවිතා කරන්න සිද්ධ වෙනවා. ඒක ප්‍රධාන වශයෙන් අපි දරුවෙකුට ලබා දෙන්න ඕනේ ඝන ආහාර. ඒ කියන්නේ ඝන ආහාර වල තමයි පෝෂණය වැඩිපුර තියෙන්නේ. ඒතකොට ද්‍රව ආහාර වල පෝෂණය පවතින්නේ අඩුවේ. එතකොට දැන් අපි දරුවට දැන් හිතන්නකෝ දරුවා ඔබේ දරුවා කන්නේ නැති දරුවෙක් කියලා අපි ළමයාට ලික්විඩ් දෙන්න ගත්තොත්, දියරමය ආහාර දෙන්න ගත්තොත් මේ පෝෂණය කොහොම හරි ළමයාට මොනවා හරි කවන්න ඕනේ කියලා ළමයා තව අඩියක් ආපස්සට යාම තමයි මෙතන සිද්ධ වෙන්නේ. ඉතින් ඒ හින්දා අපි දරුවාට පෝෂණ ලබා දෙද්දී එහෙම ආපස්සට යන්නේ නැතුව ළමයා ඉදිරියට ගන්න තමයි උත්සාහ කරන්න ඕනේ. ඒක තමයි ප්‍රධානම සාධකයක් මට කියන්න ඕනේ. දරුවා ඔබේ දරුවා ආහාර ගන්නේ නැහැ කියලා ඝන ආහාර වලින් ද්‍රව වලට මාරු වෙන්න එපා. ඒත් ඝන ආහාරයක් තමයි ඔබගේ දරුවාට ලබා දෙන්න ඕනේ වර්ධනය වැඩි වෙන්න. දැන් මේ ඇඩ්වයිස් එක ළමයාගේ වයස අනුව වෙනස් වෙනවා. එතකොට දැන් මේක ටිකක් ගොඩක් මම හිතන්නේ අපිට පැය භාගයක් වගේ කාලයක කතා කරන මාතෘකාවක් නෙමෙයි. නමුත් ඔය සරලව කිව්වොත් එහෙම ඝන ආහාර තමයි දරුවට ලබා දෙන්න ඕනේ. ඊට අමතරව දරුවට අනවශ්‍ය ආහාර ලබා දීමෙන් වළකින්න ඕනේ. ඒ කියන්නේ පෝෂණය ළමයාගේ වර්ධනයට බලපාන ශක්තියෙන් අඩු නමුත් දරුවාගේ ආමාශය පිරෙන ආහාර. අන්න ඒවා අපි අඩු කරන්න ඕනේ. ඒ කියන්නේ අපි ලබා දෙන කැඳ වර්ග, ෆයිබර් වැඩි, එළවලු කොළ ජාති වගේ ගොඩාක් තියෙන තන්තුමය වැඩි ආහාර වර්ග. ඒතොර ඒ ආහාරවල තියෙන එනර්ජි වැලියු එක, කැලරි වැලියු එක කියලා අපි කියනවා. ඒ එනර්ජි වැලියු එක අඩුයි. ඒතොර ඒව ලබා දීලා ඔබට ඔබගේ දරුවාගේ වර්ධනය හදා ගන්න බෑ. දැන් අම්මලා අපිට කියන ගොඩක් කාරණයක් තමයි මේ ළමයා එළවලු ටිකක් කන්නේත් නෑ, හැදෙන්නෙත් නෑ කියලා. එතකොට ඒක අම්මගේ මිස්කන්සෙප්ෂන් එකක් වැරදි අදහසක් තියෙන. එළවලු දීලා ළමයා වර්ධනය කරන්න එහෙම බෑ. ළමයාගේ එනර්ජි රිච් ෆුඩ් දීලා තමයි ළමයාව වර්ධනය කරන්න ඕනේ. ඉතින් ඒ හින්දා අපි දරුවෙක්ගේ වර්ධනය සඳහා අවශ්‍ය මූලික සංඝටක ලබා දීම මගින් පමණක්මයි දරුවාගේ වර්ධනය අපිට ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතෙන්දී අපි සාකච්ඡා කළ යුතු කාරණයක් තමයි
අම්මලා තාත්තලාගේ ගොඩාක් අපේ රටක මේ ආහාර සම්බන්ධව මිස් තියෙනවා. වැරදි ආකල්ප තියෙනවා. ඒවා ජනගත වෙච්ච සහ පරම්පරාවෙන් ආපු වැරදි ආකල්ප. ඉතින් ඒවත් බලපානවා දරුවාගේ පෝෂණය නරක විදිහට. දැන් උදාහරණ විදිහට දැන් දරුවාට අපි කිව්වොත් එහෙම ලබා දෙන්න කියලා මේ බිත්තර ලබා දෙන්න කියලා අම්මලා කියනවා මේක සෙමේනවා කියලා. ඊට පස්සේ අපි කිව්වොත් එහෙම මස් වර්ගයක් ලබා දෙන්න කියලා මේක ගිනියම් කියනවා. ඊට පස්සේ ඉතින් ওই වගේ විවිධ ෆුඩ් මිත්ස් තියෙනවා. අපේ රටේ බොහොම කාලයක් තිස්සේ මුල් බැසගත්තු දේවල්. ඉතින් මේවා නිසා දරුවාගේ වර්ධනයට ඉතාමත්ම නරක විදිහට බලපානවා. මොකද එතකොට ළමයා ලබා දෙන්න පුළුවන් ඉතාම පෝෂණයෙන් අධික ආහාරයක් තමයි බිත්තර කියන්නේ. ඉතින් මේ වගේ ආහාරයක් මේ සෙම කියලා ලබා දෙන්නේ නැත්නම් එතකොට දරුවාගේ පෝෂණය අපිට ලබා දෙන්න පුළුවන් ක්‍රමවේදයක් එහෙන් පිටින්ම නතර වෙනවා. අනිත් මිත් එක තමයි දැන් අපේ දැන් සමාජයේ පොඩ වෙනස් තැන්වලට යොමු වෙනකොට දැන් සමහර විට දරුවාගේ තාත්තා ඉන්නේ පිටරටක වෙන්න පුළුවන්. එතකොට සමහර පිටරට නැන්ද කෙනෙක් හරි කවුරු හරි ඉන්න පුළුවන්. ඒතොර ඒ රටක පවතින ආහාරමය ක්‍රමයක් අපේ රටට ඩිරෙක්ට් ආදේශ කරන්න සමහර අම්මලා තාත්තලා බලාපොරොත්තු වෙනවා. ඒතොර මේ වර්ධනයේ අඩු දරුවෙක් ඇවිල්ලා මයෙන් ඇවිල්ලා අහනවා "සර් දරුවාට ඕට්ස් දුන්නාට කමක් නැද්ද?" කියලා. ඉතින් ඒක තමයි කියන්නේ. ඕට්ස් කියන්නේ ඉතාම මිලාදික ආහාරයක් අපේ රටේ. නමුත් බටහිර රටවල් වල ඉංග්‍රීසි වගේ රටක ඉතාම මිල අඩු. ඇත්තටම මේ ආදායම් මාර්ගයේ අඩු පුද්ගලයෝ පාවිච්චි කරන ආහාරයක් තමයි ඕට්ස් පොඩි ඉතාම ලාභයි වගේ රටක. ඉතින් අපි ඒක ලබා දීලා අපේ දරුවාගේ වර්ධනය වැඩි කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඒක කොස්ට් ඉෆෙක්ටිව් නෑ. ඒක අපිට ගැලපෙන්නේ නැහැ. එතකොට අපි තරකා බලන්න ඕන කාරණේ තමයි මෙතෙන්දී අපි දරුවාගේ වර්ධනය වැඩි කර ගන්න ඕනේ අපිට available food වලින්. අපිට පරිසරයේ අපිට මේ පහසුවෙන් ලබාගත හැකි කෑම වලින් තමයි දරුවාගේ වර්ධනය වැඩි කර ගන්න ඕනේ. සහ අපි නිතර අපේ පවුලේ පාවිච්චි කරන ආහාර වලින්. ඒ ආහාර නිවැරදි ආකාරයට සකස් කරලා නිවැරදි පෝෂණ පදාර්ථ දරුවාට ලබා දෙන්නේ කොහොමද කියන එක තමයි අපි මෙතන නිර්දේශ කරනවා. අන්න එක තමයි මම කලිනුත් කිව්වේ මේ පොතක බලලා ටීවී ප්‍රෝග්‍රෑම් එකක් බලලා ආහාර නිර්දේශයක් අනුගමනය කරලා ඔබේ දරුවාගේ ෆේලර් ඩ්‍රයිව් එකකින් කියන්නේ බර අඩු දරුවා වැඩි බර දරුවෙක් කරන්න කොහෙත්ම බෑ. ඒකෙන් ඔබ තවදුරටත් අපහසුතාවයට පත්වීමක් තමයි මෙතන ලක් වෙන්නේ. එතකොට මෙතන දරුවෙකුට ෆුඩ් ඇඩ්වයිස් දෙද්දී ළමයාගේ සයිකොලොජි එකත් වැදගත්. يعني දරුවා හිතන විදිය. දැන් අම්මලා ඇවිල්ලා කියනවා මට දැන් අනිත් ගෙවල් වල ළමයි ඉන්නවා මේ දුප්පත් ළමයි ඒ ළමයි හොඳට කාලා ඉන්නවා මේ අපේ අයට තමයි කන්න බැරි කියලා. ඒතර මම ඊටාම සුලභ අහන ප්‍රශ්නයක් තමයි යෝක. ඒකට හේතුව මොකද? ඔයාගේ දරුවාට ඔයා බලෙන් කන්න දීන්නේ. ඔයා ෆෝස්ෆුලි ළමයට ෆුඩ් දීලා තියෙනවා. ඒතර ෆෝස්ෆුලි මේ ළමයට ෆුඩ් දෙන්න බෑ. දැන් අපේ අම්මලා හිතන්නේ බලෙන් උගන්වන්න පුළුවන්. බලෙන් කවන්න පුළුවන්. බලෙන් ළමයාව වෙනස් කරන්න. එහෙම කරන්න බෑ. ළමයා කියන්නේ අපිට වඩා ගොඩක් ඇඩ්වාන්ස් පුද්ගලෙක්. මොකද ළමයා කියන්නේ අපේ ජෙනරේෂන් එක නෙමෙයි. අපේ ජෙනරේෂන් වලට ජෙනරේෂන් එකක් උඩ. ඊට වඩා ඇඩ්වාන්ස් පුද්ගලෙක් දරුවා කියන්නේ. ඒතකොට දරුවා අපිට වඩා ඊටාම බුද්ධිමත්. ඒතකොට දරුවාගේ බුද්ධිය දැන් ළමයා පොඩි වුණාට ළමයාගේ සෙටප් එක ළමයාගේ බ්‍රේන් එක අපිට වඩා ඉස්සරහින් තියෙනවා. එතකොට අපි පාවිච්චි කරන දේම ළමයා අනිත් පැත්තට පාවිච්චි කරනවා කැම නොකායිද. දැන් උදාහරණයක් විදිහට අපි ළමයාට කන්න කියලා වද කරාට පස්සේ සහ ළමයාගේ පස්සෙන් අපි දුවන්න ගත්තොත් එහෙම අපි ළමයාව අරගෙනම ගේ යටේ දුවන්න ගත්තොත් එහෙම මේ කෑම කවන්න ළමයා එක පාවිච්චි කරන ළමයාගේ වාසියට. ඒක ළමයා කැමතිනේ අම්ලත් එක්ක සෙල්ලම් කරන්න. ඒතකොට ළමයා ගේ යටේ රොමක් ගේ නැත්නම් කන්නේ නැහැ. ඒතකොට ළමයා යාගේ බිහේවියර් එක පාවිච්චි කරනවා. ගෙදර අයව මැනිපියුලේට් කරලා තමන්ට අවශ්‍ය ක්‍රීඩාමය තමන්ට අවශ්‍ය විනෝදාස්වාද සඳහා පාවිච්චි කරන කෑම කියන සිද්ධිය. ඒතකොට ළමයා නොදැනුවත්වම ඒ දේ නොකරොත් ළමයා ආයි කන්නේ නැහැ. ඒතකොට ගෙදර ඔක්කොම වැඩ ඩිස්ටර්බ් වෙනවා මේ ළමයාට කැවීම කියන සංසිද්ධිය මත. ගොඩක් ගෙවල් මම දැකලා තියෙන දෙයක් තමයි ඒක. ඉතින් එහෙම කළ යුතු නැහැ. ළමයාගේ සයිකොලොජි එක පාවිච්චි කරලා අපි කන්ස්ටන්ට් විදිහකට ළමයාට ප්‍රධාන ආහාර වේල තුන ගැළපෙන ක්‍රමයකට දෙන්න ඕනේ. දරුවා එක කෑම වේල ප්‍රතික්ෂේප කළොත් අපිට කියන්න පුළුවන් පුතේ දැන් ඔයා දැන් මේ කෑම වේල දැන් ඔයාට දුන්න හොඳට ඔයා දැන් මේක කෑවේ නැහැ දැන් අපි කෑම ටික අස් කරනවා. ඔයා කෑවේ නැත්නම් මේක අපි අස් කරනවා. සාමාන්‍යයෙන් තේරන වයස දරුවෙකුට ඒක අපිට කියන්න පුළුවන්. එහෙම කළා ඇත්තට මේ දේ කරන්න ඕනේ අපි. මේ දේ කරන්න ඕනේ. දරුවා ඊට පස්සේ කෑම ඉල්ලුවා කියලා අපි දෙන ඊළඟ කෑම වේල තමයි. ඒතකොට දරුවා පාඩමක් ඉගෙන ගන්නවා රයිට් මම දැන් මේ කෑම වල කෑවේ නැත්නම් මට ඩිමාන්ඩ් කිරීමේ හැකියාව අඩු වෙනවා මට ඒකෙන් වාසියක් නෙවෙයි පාඩුවක් වෙන්නේ ළමයා සයිකොලොජිකලි අපිට ගොඩක් ඇඩ්වාන්ස් කියලා මම කියවනේ ළමයා ඒක අනිවාර්යෙන් තේරුම් ගන්නවා සහ ඊට පස්සේ ළමයා ඊළඟට මේක අපිට වදයක් වෙන ගන්නට වෙන්නේ නැහැ හැබැයි ළමයා අපි අර විදිහට පාවිච්චි කරොත් ඒක අනිවාර්යෙන් වෙනවා අනිත් එක තමයි අපේ සමාජයේ දැන් දරුවන්ට කවන්නේ ගොඩක් වෙලාවට ආච්චි අම්මලා සීයලා එතකොට දැන් අපි දැන් කොච්චර හොඳට දැන් ඕක නිර්දේශ කළා අම්මට තාත්තට කියලා දුන්නත් ආච්චි අම්මලා සීයලා අනුගමනය කිරීමේ හැකියාව ටිකක්
අඩුයි. මොකද ආච්චි අම්මලා කියලා කියන්නේ තවත් ජෙනරේෂන් එකක් පල්ලෙහා. එතකොට ජෙනරේෂන් කීපෙක ગેප් එකක් තුනක ગેප් එකක් තියෙනවා දරුවයි ආච්චි අම්මලා අතර. ඒතකොට දරුවා ගොඩක් ඇඩ්වාන්ස්. මම කියවන දරුවා ගොඩක් චූටි දරුවෙක් වුණා ගොඩක් ඇඩ්වාන්ස්. එයා පාවිච්චි කරනවා එයාට ඕන දේවල් ආච්චි අම්මලා ඔව කරගන්න මේ කෑම කියන සංකල්පය හරහා. මොකද එතෙන්දී ආච්චි අම්මලා සරෙන්ඩර්. මෙයා දරුවා කියන ඕන එකක් පිළිගන්නවා කෑම කැවීම වෙනුවෙන්. ඒත් එතෙන්දී දරුවව සමහරවිට ෆෝන් එකට යොමු කරනවා, දරුවව ස්ක්‍රීන් එකට යොමු කරනවා, දරුවාට අනවශ්‍ය දේවල් බලන්න දෙනවා. මොකද මේ කෑම ටික කවා ගන්න හින්දා. ඒත් මට කිව්වා මේ කෑම ටික කවා ගන්න හින්දා වෙලාවට මම ෆෝන් එක දෙනවා. එතකොට දරුවා එයාට ඕන කරන දේවල් මැනිපියුලේට් කරනවා කියලා අපි කියන්නේ. එහෙම කරන තත්ත්වයක මොකද දරුවා ඇඩ්වාන්ස් අපිට වඩා. ජෙනරේෂන් දෙකක් ඇඩ්වාන්ස් දරුවෙක් කියන මම කතා කරන්නේ. ආච්චි අම්මයි දරුවයි මේ කතා කරන්නේ. ඉතින් එතෙන්දී අපි කන්සිස්ටන්ට් වෙන්න ඕනේ. අපේ පේරන්ටින් කියන සංකල්පය හොඳට තියෙන්න ඕනේ මේ කෑම කැවීම. ඒකයි මම කිව්වේ දරුවට කෑම කැවීම කිසිසේත්ම මේ ටීවී එකෙන් බලන නිර්දේශකින් දෙන්න බෑ. මේ කියන සාධක. ඒ කියන්නේ පෝෂණ පදාර්ථ කොහොමද යන්නේ? පෝෂණ පදාර්ථ සංඝටක කොහොමද තියෙන පිළිවෙල කොහොමද? කොච්චර ප්‍රමාණයක් දරුවාගේ ඇඟේ ඉඩ තියෙනවද ආහාර මාර්ගයේ? ඊට අමතරව දරුවත් එක්ක අප අතර සම්බන්ධතාවය කොහොමද කියන සාධක ඔක්කොම බලපානවා ඔබේ දරුවාගේ නියුට්‍රිෂන් ඇඩ්වයිස් එකක් දෙන්න. ඉතින් මම හිතන්නේ මම ටිකක් සැකවින් මේක කිව්වා. මම හිතන්නේ ඔබ බලන් ඉන්න ඔබතුමාලාට මේක තේරෙන්නේ නැති කියලා. මේ සම්බන්ධව ගැටලුවක් තියෙනවා නම් මම හිතන්නේ ඩිරෙක්ට් කන්සල්ටේෂන් එකට යන එක තමයි හොඳම උත්තරේ. හබුන් කටයි බත් දෙකටයි මගේ පුතා ඔක්කොම කයි. මෙහෙම කියලා තමයි අර ඔබතුමා කියපු අපේ ඒ પરම්පරාව ආත්තම්මලාගේ પરම්පරාව තමන්ගේ මුණුබුරු මිනිපිරියන්ට බත් කැව්වේ. ඕකම අම්මලා තාත්තලාත් ඒ විදිහටම ගෙනාවා. නමුත් මම දන්නේ නැහැ හෙට දවසේ කොහොමද මේ සම්ප්‍රදාය ජන සම්ප්‍රදාය ගෙනියන්නේ කියන කාරණාව. ඇත්තෙන්ම අපේ හිතවතුනි අපි ඔබට මේ නොමිලේ ලබා දෙන්නේ ඊ타ත්ම මිල අධික වෛද්‍ය උපදෙස්. මම හිතන්නේ ඔබ යම්කිසි මුදලක් ගෙවා ළමා රෝග විශේෂඥ වෛද්‍යවරයෙකු හෝ පෝෂණ වේදය හෝ ප්‍රතිශක්තිකරණ වේදය පිළිබඳ විශේෂඥ වෛද්‍යවරයෙකු සම්මුඛ වුණත් මේ වගේ කුළුල් පරාසයක දැනුමක් ලබා ගැනීමක් සිදුවන්නේ නැහැ. මොකද හේතුව ඔබ ඒ වගේ අවස්ථාවකදී ඔබට අවශ්‍ය කරන ඒ ඔබට අදාළ ප්‍රශ්නයට විතරයි උපදෙස් ලබා ගන්න. නමුත් මෙවැනි වැඩසටහන් වල තිබෙන විශේෂත්වය තමයි ඔබට සුවිශේෂ වශයෙන් ආවේනික වෙච්ච ප්‍රශ්නයට අමතරව පුළුල් වශයෙන් මේ දරුවන්ගේ පෝෂණය ඒ වගේම අපි විශේෂයෙන්ම අද ප්‍රස්තුත තේමාව වන්නේ මේ අඩුබර එහෙම නැත්නම් ඌනතාවකින් වැඩෙන දරුවන් පිළිබඳව අවසාන වශයෙන් මේ සාකච්ඡාව තරමක් දීර්ඝ වුණත් ඒක ඊටාම ඵලදායක වුණා. පොදුවේ අපේ රටේ සමාජයට ඔබතුමාට ලබා දිය හැකි නිර්දේශ මොනවාද ළමා රෝග විශේෂඥ වෛද්‍යවරයෙකු වශයෙන්? ඇත්ත වශයෙන්ම දැන් ඔබතුමා ආපු ප්‍රශ්නෙට මම හිතන්නේ මම කලින් උත්තරයක් දුන්නා භාගයක් වශයෙන් කොටස් වශයෙන්. ඉතින් දැන් මට කියන්න තියෙන්නේ දරුවෙකුගේ පෝෂණය සම්බන්ධව ඔබ ඉතාමත්ම සැලකිලිමත් විය යුතුයි. එතකොට දරුවාගේ වීනින් පීරියඩ් එකේ ඉඳලා, ඒ කියන්නේ දරුවාව අපි මව්කිරි පමණක් ලබා දෙන දරුවෙක්ගේ සිට පටන් දරුවාව කෑමට යොමු කිරීමට තමයි අපි කියන්නේ වීන් කරනවා කියලා. කියන්නේ දරුවාව මව්කිරි වලින් කෑමට පටන් ගැනීම කියන අවධිය. ඒ අවධියේ පටන්ම දරුවාගේ පෝෂණය ගැන ඉතාමත්ම සැලකිලිමත් විය යුතුයි. එතකොට මෙහිදී අපි විශේෂයෙන්ම වෛද්‍ය නිර්දේශ ලබා දෙනවා දරුවෙක් වීන් කරන්න ඕනේ කොහොමද? ඒ කියන්නේ දරුවෙක් කොහොමද මව්කිරි වලින් අපි කොහොමද කෑම දක්වා දරුවෙක්ව අනුගත කරන්න කියලා. ඒතකොට මෙතෙන්දී අපි ප්‍රධාන වශයෙන් අනුගමනය කරන ක්‍රමවේදය තමයි දරුවා ලික්විඩ් වල ඉඳන්, ඒ කියන්නේ දියරමය ආහාරයක ඉඳන් දරුවාව ඝන ආහාරයකට කොහොමද පුරුදු කරන්න කියලා. මොකද හේතුව දැන් මව්කුසින් එළියට ආපු දරුවෙකුට මුලින්ම අපි ලබා දෙන්නේ නිර්දේශිත මව්කිරි. ඒ මව්කිරි කියන්නේ ඊටාම් පෝෂණය අධික ප්‍රතිශක්තිකරණ පද්ධති වැඩි කිරීමට බලපාන දරුවාට ඊටාමත්ම හොඳ පෝෂණ පදාර්ථ සහිත ආහාරයක්. නමුත් මේ මව්කිරි කියන එක දරුවාගේ වර්ධනය වැඩි වුණාට පස්සේ, ළමයාගේ වයස වැඩි වුණාට පස්සේ මව්කිරි වලින් විතරක් දරුවාගේ පෝෂණය පවත්වා ගැනීමේ හැකියාවක් නැහැ. ඒ හින්දා තමයි අපි වීන් කරන්නේ. ඒ කියන්නේ දියරමේ තත්ත්වයන් යටතේ දරුවාගේ වර්ධනය ලබා ගන්න බැරි හින්දා. එතකොට මේ දියරමේ තත්ත්වයන්ගෙන් ඝන ආහාරයකට ළමයාව අපි කන්වර්ට් කරන්නේ මේ හේතුව හින්දා. මම පොඩ්ඩක් ඒක පැහැදිලි කළේ මොකද අපි ඒක ආපස්සට යන්න හොඳ නැහැ කියන්නේ. ඒ කියන්නේ දැන් අපි ඝන ආහාර ගන්න දරුවෙකුට ළමයාගේ පෝෂණය මදිකම හින්දා අපි දියර වලට ආපහු හැරවීමක් කළ යුතු නැහැ. ඒතර අපි තේරුම් ගන්න කාරණේ අන්න එක තමයි. එතකොට දරුවෝ අපි වර්ධනය වැඩි කරගන්න පෝෂණ පදාර්ථ ඉදිරියට ලබා ගැනීම තමයි කළ යුත්තේ. ආදේශක වශයෙන් ඊට වඩා අඩු
පෝෂණීය සාහිත්‍යයක් අපි ළමයාට ඉන්ට්‍රොඩියුස් කරලා දුන්නොත් හඳුන්වා දුන්නොත් ළමයා ඒකේ තියෙන රසයට කැමති වෙලා ඒකේ තියෙන කන්සිස්ටන්සි එකට ඒකේ ස්වරූපයට කැමති වෙලා ළමයා ඒකම ඉල්ලන්න පුළුවන්. එතකොට අපිට දරුවන්ගේ වර්ධනය පවත්වා ගන්න බෑ. ඒතර පෝෂණය කියන්නේ නේද අන්නේගේ දේ ඊටාම වැදගත්. මොකද අපි පෝෂණය අපි දෙමව්පියෝ විසින් වෛද්‍ය නිර්දේශ අනුගමනය කරලා ඒ කියන පිළිවෙලට කරගෙන යනවා මිසක් ඒක රිවර්ස් කරන්න යන්න එපා. ළමයා පව් කියලා. ඒ කියන්නේ අපි තන ආන්නේ ළමයා පව් හින්දා මම දුන්නේ ළමයා ඇත්තටම අපි ළමයාට කරන අසාධාරණයක් අපි වැරදි පෝෂණයක් තමයි අපි වැරදි ආහාර වලින් ලබා දෙන්නේ. ඒතර අනිත් එක තමයි මේ ෂණික ආහාර ගැන පොඩ්ඩක් කියන්න ඕනේ. ඒතර ෂණික ආහාර වල අපි නිතරම යොමු වෙන කෙනෙක් නම් ඔබේ දරුවාගේ පෝෂණය වැරදි පැත්තට යන්නේ ඒක බලපාන්න පුළුවන්. අපි කියන්නේ බැලන්ස් ඩයට් එකක් ළමයාට ලබා දෙන්න ඕනේ. බැලන්ස් ඩයට් එකෙන් අදහස් වෙන්නේ හැම වෙලාවෙම අපි ගෙදර හදන දේම ලබා දෙන්න කියලා. බැලන්ස් ඩයට් එකෙන් අපි අදහස් වෙන්නේ ළමයාට අවශ්‍ය සමබල ආහාර වේලක්. ඒ කියන්නේ ළමයාට අවශ්‍ය ප්‍රධාන පෝෂණ පදාර්ථ ඒ කියන්නේ කාබෝහයිඩ්‍රේට්, ප්‍රෝටීන්, මේදය කියන ආහාර සහිතව ඉතුරු විටමිනුත් තියවනම් වඩා හොඳයි. ඊට අමතරව දරුවාට අවශ්‍ය වෙන ප්‍රමාණය ළමයාට ලැබෙන්න. ඉතින් මේක ලබා දෙන්න හැම විටම මම කියන්නේ අපි දරුවාගේ සෞඛ්‍ය වර්ධන සටහන් පොතේ දරුවාට වීන් කරන විදිය උගන්වනවා කියලා තියෙනවා. නිර්දේශ කරලා තියෙනවා. ඊට පස්සේ ලියලා තියෙනවා. ඉතින් ඒක ෆලෝ කරන්න පුළුවන්. ඒකේ නොතේරුම් තැනක් තියෙනවා නම් වෛද්‍යවරයෙක්ගෙන් අහන්න පුළුවන්. ඒවා අනුගමනය කරා වුණත් දරුවාගේ වර්ධනය හරියාකාරව සිද්ධ වෙන්නේ නැත්නම් ඒ කියන්නේ ළමයාගේ වර්ධන සටහනේ පිළිවෙලට ළමයා වර්ධනය වෙන්නේ නැත්නම් ඔබට ගැටලුවක් තියෙනවා නම් ළමා රෝග විශේෂඥ වෛද්‍යවරයෙක්ව හම්බ වෙලා ඒ සම්බන්ධව අවශ්‍ය උපදෙස් ලබා ගන්න. ඒ උපදෙස් ලබාගෙන ඒක අනුගමනය කිරීමේදී ප්‍රායෝගික ගැටලු තියෙනවා නම් තවදුරටත් ඒක ඒ වෛද්‍යවරයා සමග සාකච්ඡා කරන්න. එහෙම නොකළොත් ඔබ අර Tamanට ඕන විදිහට මේක වෙනස් කරලා එක එක ඇඩ්වයිස් ගන්න ගියොත් එහෙම දරුවා අවසාන වශයෙන් අර ඉරිවර්සිබල් ඩැමේජ් එකට ඒ කියන්නේ ළමයාගේ උසත් අඩු වෙලා ළමයා විවිධ රෝග වලට ලක් තත්ත්වයක් යටතේ යන්න පුළුවන්. සහ ඔබේ දරුවා මන්ද පෝෂණයකින් තත්ත්වයටත් යාමේ අවදානමක් තියෙනවා. ඔබේ දරුවා ආපසු හැරවිය නොහැකි මට්ටමේ ආබාධයකට පත්වීමට පෙර කෙසේ සූදානම් කළ යුතුද යන කාරණාවයි අද අපි සාකච්ඡා කළේ. විශේෂයෙන්ම ඌන වර්ධිත දරුවන් තේමා කරගෙන. එසේනම් මම බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. ස්තුතිවන්ත වෙනවට වඩා මම කැමති පින් දෙන්න මේ වගේ ඉතා වටිනා දැනුම් සම්භාරයක් නොමිලේම ජනගත කරාට මේ අපේ රටේ අනාගතය වෙනුවෙනුයි මේ වෑයම අපේ රටේ හෙට දවස වෙනුවෙනුයි මේ වෑයම අපි කියනවා අද දවසේ පුංචි ළමයි තමයි හෙට දවසේ වීරයෝ වෙන්නේ, හෙට දවසේ රජවරු වෙන්නේ, හෙට දවසේ රාජ්‍ය නායකයෝ වෙන්නේ, විද්‍යාඥයෝ වෙන්නේ, ඔබතුමා වගේ විශේෂඥ වෛද්‍යවරු වෙන්නේ අපේ මේ දරුවෝ. ඉතින් එහෙමනම් මම නැවතත් කිසනම ආචාර කරනවා ළමා රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍ය සහ මේ ළමා රෝග පිළිබඳ පරේක්ෂක ජයජීව සුගතපාල මැතිතුමාට Health for Little Ones වෙත සම්බන්ධ වුණාට තවත් මෙවැනිම වැඩසටහනකින් හමුවන බලාපොරොත්තුවෙන් ඔබෙන් සමුගන්නවා.